අදත් ඔයාලා හැමෝම පිළිගන්නවා MS Excel YouTube channel එකට. අද මම කරන්නේ Excel වල ෆන්ක්ෂන් හතරක්. අපි බලමු මොනවද කියලා. පළවෙනි එක trim, ඊළඟ එක upper, ඊළඟ එක lower, අවසාන එක proper. හරි, මුලින්ම බලමු trim කියන ෆන්ක්ෂන් එක. trim කියන එකෙන් අපිට මොකද්ද කරන්න පුළුවන්? මම මෙතන මේ වචන කීපයක් ටයිප් කරගෙන තියෙනවා. මුලටම තියෙන orange කියලා. මේ orange කියන එක ටයිප් වෙලා තින්නේ මුලින් ස්පේසස් කීපයක් එන්ටර් වෙලා. දැන් Apple කියන එකත් එහෙමයි. Colombo කියන එකත් එහෙමයි. මෙතන මේ දසුන් ශානක කියන එකේ දසුන් කියන එක ටයිප් වෙලා තින්නේ ස්පේසස් කීපයක් එන්ටර් වෙලා ශානක කියන එක ටයිප් වෙලා තින්නේ ස්පේසස් කීපයක් එන්ටර් වෙලා. ඒ කියන්නේ එක ස්පේස් එකක් නෙමෙයි. අපි සාමාන්‍යයෙන් නමක් ලියනකොට එක ස්පේස් එකක් විතර තියෙන එක ස්පේස් එකයිනේ. එහෙනම් අපි බලමු ඒක හදාගන්නේ කොහොමද කියලා. හරි. අපි එහෙනම් මෙතන ෆන්ක්ෂන් එක ටයිප් කරන්න ඕන. equal trim කියලා ටයිප් කරනවා tab ඊට පස්සේ සිස්ටම් එකෙන් කියන අපිට ටෙක්ස්ට් එක සිලෙක්ට් කරන්න කියලා. මේක තමයි අපට අවශ්‍ය ටෙක්ස්ට් එක trim කරගන්න. නම් බ්‍රැකට් එක ක්ලෝස් කරනවා enter. හරි. එහෙනම් දැන් දැක්කද orange කියන එක සෙල් එකේ එහෙනම් මුලටම ආවා අපි. ඒ කියන්නේ එහෙනම් trim කියන ෆන්ක්ෂන් එක යූස් කරලා අපිට පුළුවන් අනවශ්‍ය ස්පේසස් අයින් කරගන්න. අපි බලමු ෆන්ක්ෂන් එක පහළට කරලා දැක්කද Apple කියන එක හැදුනා අනවශ්‍ය ස්පේසස් අයින් වෙලා. ඊට පස්සේ මේ දසුන් ශානක කියන එකේ දසුන් ශානක කියන්නේ මැද ශානක කියන කොටතර එක ස්පේස් එක ඇවිල්ලා තියෙනවා. අන්න එහෙනම් අපිට trim කියන එක යූස් කරන්න පුළුවන් අවස්ථාවක් තමයි ඒක. දැන් මේ වගේ දේවල් වෙන්න පුළුවන්. අපි PDF එකක් Excel වලට කන්වර්ට් කරලා ගන්න ඕන නම් data ගන්න. ඒ වගේ වෙලාවක ගොඩක් වෙලාවට අනවශ්‍ය ස්පේසස් එනවා. ඒක ටයිප් වෙලා තියෙන්න පුළුවන් සිම්පල් වලින් අපට ඕන කැපිටල් වලින්. අන්න ඒ වගේ අවස්ථාවල තමයි මේ ෆන්ක්ෂන් හතර යූස් කරන්න ඕන. ඊට පස්සේ බලමු upper. ඒ කියන්නේ අපිට මේ සිම්පල් වලින් ටයිප් වෙලා තියෙන වචනයක් අපි කොහොමද කැපිටල් වලට කන්වර්ට් කරගන්නේ? අපි ඒකට යූස් කරන්න ඕනේ නම් upper කියන ෆන්ක්ෂන් එක Excel වල upper කියලා ටයිප් කරලා tab ඊට පස්සේ අපට කැපිටල් කරන්න ඕන ටෙක්ස්ට් එක සිලෙක්ට් කරගන්න ඕන. orange කියන එක තමයි අපිට කැපිටල් කරගන්න ඕන. එහෙනම් බ්‍රැකට් එක ක්ලෝස් කරලා enter. එක්කද? කියන්නේ orange කියන සිම්පල් එකෙන් මෙතන ටයිප් කරලා දිනවා දැන් කැපිටල් ලා දිනවා ඒක. ඒකත් අපිට පුළුවන් මෙහෙම ඩ්‍රැග් කරලා අපේ data list එකටම ඇඩ් කරගන්න. ඊට පස්සේ කැපිටල් වලින් තියෙන ටෙක්ස්ට් එක සිම්පල් කරගන්න කොහොමද? ඒකට අපි භාවිත කරන්න ඕන lower කියන ෆන්ක්ෂන් එක. equals lower කියලා අපි ටයිප් කරනවා tab. ඊට පස්සේ දැන් මෙන්න මේ ටික තමයි කැපිටල් වලින් ටයිප් කරලා තියෙන්නේ. අපට ඕන එක සිම්පල් වලින් ටයිප් කරගන්න. ඒක සිලෙක්ට් කරලා බ්‍රැකට් එක ක්ලෝස් කරලා එන්ටර් කරනවා. ඒ වගේම අපි පහළ ඩ්‍රැග් කරගන්නවා. එතකොට ඔක්කොම සිම්පල් වෙනවා. හරි. ඒ ෆන්ක්ෂන් දෙකකට ලේසි. දැන් proper කියන්නේ මොකද්ද? ඒ කියන්නේ හරිම විදිය කියන්නේ අපි ටයිප් කරන්න ඕන සම්මත විදිය. දැන් අපි orange කියලා ටයිප් කරනවා නම් වචනයක් ටයිප් කරනවා නම් අපි පොඩි කාලෙම ඉගෙන ගන්නවා. ඉංග්‍රීසි වලදී මුල්ම අකුර කැපිටල් වෙන්න ඕන. ඊටු ටික සිම්පල්. අන්න ඒක තමයි proper කියලා කියන්නේ. ඊට පස්සේ අපි නමක් ලියනකොට නමේ අපේ පාර්ට්ස් දෙකක් තියෙනවා නම් ඒ පළවෙනි පාර්ට් එකේ පළවෙනි අකුරත් කැපිටල් වෙන්න ඕන. දෙවෙනි පාර්ට් එකේ පළවෙනි අකුරත් කැපිටල් වෙන්න ඕන. අන්න ඒ වගේ අපිට කන්වර්ට් කරගන්න ඕන අවස්ථාවල තමයි අපි මේ proper කියන ෆන්ක්ෂන් එක යූස් කරන්නේ. හරි, අපි බලමු equals proper කියලා ටයිප් කරනවා tab. ඊට පස්සේ අපිට මෙන්න මේක තමයි proper විදිහට හදා ගන්න ඕන. බ්‍රැකට් එක ක්ලෝස් කරලා එන්ටර් කරන්න. දැක්කද? orange කියන එකේ ඔය අකුර කැපිටල් වුණා. අපි බලමු මේක ට්‍රැක් කරලා. අන්න දැක්කද? දැන් දශම ශානක කියන නමේ D අකුර කැපිටල් S අකුර කැපිටල්. ලොස් ඇන්ජලිස් කියන එකේ L කැපිටල් A කැපිටල්. අන්න දැක්කද? එහෙනම් අපිට පුළුවන් මේ අපේ මේක යූස් කරන්නේ ගොඩක් වෙලාවට PDF වලින් අපි එක්ස්පෝර්ට් කරලා ගන්න data වල තියෙන වැරදි එක අපට අවශ්‍ය විදියට ලස්සනට Excel එකට හදාගන්න. හරි, දැන් අපි මේ ෆන්ක්ෂන් යූස් කරේ තනි තනියෙන්. අපිට මේක කර කර ඉන්න බෑනේ ලොකු data set එකක් එක්ක. අපිට ඉක්මනට කරගන්නත් ඕන. එහෙනම් අපිට පුළුවන් මේ ෆන්ක්ෂන් එක වතාව යූස් කරන්න. අපි බලමු අපිට trim කරලා upper කරගන්න ඕනේ. මේ orange කියන එක trim කරගන්නත් ඕන. ඒ කියන්නේ අනවශ්‍ය ස්පේසස් අයින් කරගන්නත් ඕන. කැපිටල් අකුරු වලින් ටයිප් කරගන්නත් ඕන. අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. ඒකට ෆන්ක්ෂන් දෙකක් යූස් කරන්න ඕන. trim එක plus upper එක. කොහොමද ඒක යූස් කරන්නේ? මුලින්ම අපි
trim කියන ෆන්ක්ෂන් එක ටයිප් කරගන්නවා tab. ඊට පස්සේ අපිට trim කරලා upper කරන්නත් ඕන. يعني capital කරගන්නත් ඕන. එහෙනම් ගායම ටයිප් කරගන්නවා upper කියලා. හරි. ඒ කියන්නේ අපිට දැන් ඊට පස්සේ ආකිනවා මොන ටෙක්ස්ට් එකද trim කරලා upper කරන්න. අපිට මෙන්න මේ ටෙක්ස්ට් එක තමයි ඕන trim කරලා upper කරගන්න. අපි ඒක select කරා. එක bracket එකක් close කරා. තව bracket එකක් close කරන්න ඕන. function දෙකක් නිසා enter. අන්න දැක්කද? එහෙනම් මෙතන තිබිච්ච මේ orange කියන එක ස්පේසස් අයින් වෙලා තියෙනවා කැපිටල් වෙලා තියෙනවා. ඒක බලන්න අපිට පහළට ඩ්‍රැග් කරගන්න. ඩබල් ක්ලික් එකක් දීලා නැත්නම් ස්පේසස් තියෙන හින්දා ඒක එන්නේ නැහැ අපිට පහළට ඩ්‍රැග් කරගන්න වෙනවා. ඊට පස්සේ අපිට දැන් මෙතන තියෙන ෆන්ක්ෂන් එක trim කරලා lower කියන්නේ trim කරලා අපි මේක හිතන්නකෝ ලොස් ඇන්ජලිස් කියන එකේ අපිට trim කරගන්න ඕන අනවශ්‍ය ස්පේසස් ටික අයින් කරලා දැන් මෙතන ඇන්ජලිස් කියන එකේ කැපිටල් ටයිප් වෙලා තියෙනවා. මට ඕන මේ ඔක්කොම සිම්පල් කරගන්න. එහෙනම් එතනදිත් අපි trim+lower කියන ෆන්ක්ෂන් දෙක යූස් කරන්න ඕන. equals මුලින්ම trim කියලා ටයිප් කරලා tab ඊට පස්සේ lower එක tab අපිට අවශ්‍ය ටෙක්ස්ට් එක ක්ලෝස් කරන්න බ්‍රැකට් දෙකක් enter. and orange කියන එක ස්පේස් ටික අයින් වෙලා තියෙනවා. ඒක කොහොමද සිම්පල් තිබුණේ සිම්පල් ලා තියෙනවා. අපි බලමු පහළ ඩ්‍රැග් කරලා දැක්කද? දැන් මේ ලොස් ඇන්ජලිස් කියන එකේ ඔක්කොම සිම්පල් ලා තියෙනවා. කොලම්බෝ කියන එකේ ඔක්කොම ප්ලස් ලෙටර් එක ඔක්කොම සිම්පල් ලා තියෙනවා. හරි ඊට පස්සේ බලමු අපිට මේ අනවශ්‍ය ස්පේසස් අයින් කරලා ප්‍රොපර් විදිහට තියාගන්න ඕනේ. ඒ කියන්නේ නමක් නම් එහෙම ලොස් ඇන්ජලිස් නම් L capital A capital. දැන් මේ දශම ශානක වගේ නමේ the ස්පේසස් ටික අයින් වෙන්න ඕන D එකයි S එකයි capital වෙන්න ඕන. ඒක අපි කොහොමද එක වතාවේ කරගන්නේ? ඒකට නම් අපි trim+proper කියන ෆන්ක්ෂන් යූස් කරන්න පුළුවන්. equals trim ඊට පස්සේ proper අපිට අවශ්‍ය ටෙක්ස්ට් එක මේක ඊට පස්සේ බ්‍රැකට් එක දෙපාරක් ක්ලෝස් කරනවා ෆන්ක්ෂන් දෙකක් නිසා enter දැක්කද? ඔය වකුර කැපිටල් වුණා ස්පේස් ටික අයින් වුණා. ආල ඩ්‍රැග් කරලා බැලුවොත් මම ලොස් ඇන්ජලිස් කියන එකේ L A දෙකම කැපිටල් ලා දෙනවා. දසුන් ශානක් කියන එකෙන් ස්පේසස් අයින් වෙලා D S කැපිටල් ලා තියෙනවා. හරි මම හිතනවා මේ ෆන්ක්ෂන් හතර ගොඩක් වැදගත් වෙනවා කියලා Excel ලොකු data set එකක් එක්ක වැඩ කරන අයට. ඊට පස්සේ මේ ඒ කියන්නේ trim කියන ෆන්ක්ෂන් එක අපිට පුළුවන් values use කරන්න. මම මෙතන මේ value කීපයක් type කරන් තියෙනවා. මේ 111 කියන එක තියෙන්නේ cell එකේ මුල 555 තියෙන්නේ තව ටිකක් එහා. ඊට පස්සේ 400 තියෙන්නේ එහාම කොනේ. ඊට පස්සේ ආය 600 තියෙන්නේ මුල. අපිට මේක ගන්න ඕන කියලා හිතන්නකෝ cell එකේ මුලට. ඒ කියන්නේ මේ ඉලක්කම් අපිට data හතරම අපිට cell එකේ මුලට ගන්න. එහෙනම් equals trim select කරන text එක close right ඒක මොකට ආවා drag කරලා බලන්න. එතකොට මේ ඉලක්කම් හතරම cell එකේ මුලට ඇවිල්ලා තියෙනවා. අපිට මේ value එකක් විදිහට කියන්නේ value එකක් විදිහට type වෙනවා නම් මේක එන්න ඕන cell එකේ දකුණු පැත්තේ කෙලවරටනේ. අපිට ඒක කරගන්න පුළුවන් value කියන function එකේ. ඒ කියන්නේ අපිට මේ ඉලක්කම් හතරම value එකක් විදිහට වෙන්නන්න ඕන. එහෙනම් equals value කියලා type කරලා අවශ්‍ය cell එක select කරලා bracket එක close කරනවා. අන්න දැක්කද? 111 කියන එක කෙලින්ම value එකක් විදිහට cell එකේ දකුණු පැත්තේ කොහොමද drag කරලා පස්සේ ඉලක්කම් හතරම දකුණු පැත්තේ කොනට එනවා. ඒ තමයි value function එක. ඊට පස්සේ තව පොඩි ට්‍රික් එකක් තියෙනවා. දැන් මේ අපි මේ Excel වල වැඩ කරාට මේක මේ table එකක් විදිහට නෙවෙයි තියෙන්නේ. මෙතන අපි normal data set එකක් type කරලා තියෙනවා. තියෙන Excel එකේ. තියෙන cell වල අපි type කරලා තියෙනවා. එතකොට අපි දැන් මේක function එකක් දීලා අපි අනිවාර්යයෙන්ම drag කරන්න ඕන ඉතුරු lines වලට ඉතුරු rows වලට මේක copy වෙන්න. but අපි table එකක් විදිහට මේක arrange කරලා තිබුණොත් අපිට පුළුවන් එකපාර මේක කරගන්න. අපි බලමු කොහොමද මුලින්ම table එකක් add කරගන්න කියලා. එහෙනම් අපේ data set එක table එකක් විදිහට arrange කරගන්නේ කොහොමද කියලා. ඒකට අපි මුලින්ම select කරගන්න ඕන අපේ data list එක, අපේ data තියෙන range එක. අපිට පුළුවන් මේක shortcut key එක විදිහට shift එකත් එක්ක arrows use කරන්න. ඊට පස්සේ down arrow එකකින් මම මෙතන select කරගන්නවා මගේ අවශ්‍ය data ටික. ඊට පස්සේ table එකක් විදිහට දෙන්න අපිට පුළුවන් control T කියන shortcut එක use කරන්න. ඊට පස්සේ එතන පොඩි open වෙනවා dialog box එකක්. එතන එනවා ඊට පස්සේ ඒකේ තියෙනවා my table has headers. so headers තියෙනවා මගේ table එකේ. අනේ නම් ඒකත් ටික් කරන්න ඕන. ඕකේ කරන්න. අන්න දැක්කද? system එක automatically මේක ලස්සන විදිහට
ටේබල් එකක් විදිහට හදාගන්න. හරි අපි දැන් එකක් යූස් කරලා බලමු. දැන් මම කිව්ව දේ වෙනවද කියලා. يعني අපි එක රෝ එකකට ටයිප් කරාම අපේ අනිත් රෝස් වලටත් ඒ ෆන්ක්ෂන් එක ඇප්ලයි වෙනවද කියලා. equals trim orange then close the bracket. අන දැක්කද? එක වතාවෙම අපිට එතකොට ඩ්‍රැග් කර කර ඉන්න ඕනේ නැහැ. එයා තියෙන සෙල්ස් ඔක්කොටම මේ ෆන්ක්ෂන් එක ඇප්ලයි කරගන්න. අපි අප කියනකට එක යූස් කරලා බලමු. equals upper select කරනවා bracket එක close කරනවා. දැක්කද? එයා ඔටෝමැටිකලි ඒක ෆිල් කරගන්නවා. මෙතන මම trim කරපු එක නෙමෙයි ගත්තේ. නිකන් මෙතන තියෙන range එක. ඒතර මට ඕනුනේ අප කියන එක පෙන්වන්න සහ මේ table එකක් එක්ක වැඩ කරද්දී. يعني අපි excel වල table කියන ෆන්ක්ෂන් එක යූස් කරලා table එකක් විදිහට වැඩ කරනකොට කොච්චර ලීස්ද කියන එක. අපේ ටයිම් එක කොච්චර ඉතුරු වෙනවද කියන එක පෙන්වන්න. ඒ වගේම low එකක් කරලා බලමු. low කියන ටයිප් කරා. එන්න මේ ටික තමයි අපිට low simple විදිහට එන්න ඕන. enter. එයා rows පහටම ඒක apply කරගන්න. ඉතින් proper ගත්තොත් equals proper අපි මේක ගමු proper විදියට. දැන් ඔටෝමැටිකලි ආ ෆිල් කරගන්නවා ටේබල් එකේ තියෙන rows ඔක්කොම. අපි හිතමු දැන් මෙතන තව එකක් අපිට ඇඩ් කරගන්න ඕනේ කියලා. මෙතන ටේබල් එකක් තියෙන්නේ. අපිට තව row එකක් ඇඩ් කරගන්න ඕනේ. මොකද dataත් එක්ක වැඩ කරනකොට අපිට අලුත් data ඇඩ් වෙනවනේ. අපි බලමු මොකක් හරි spaces තියලා type කරමු cat කියලා. capital. හරි දැක්කද? capital අපි type කරා cat කියලා. ඔටෝමැටිකලි මෙයා trim කරා spaces ටික අයින් කරා. අප කොහොමද තියෙන්නේ? ඊට පස්සේ low එකේදී low එක එකට ගත්තා. proper එකේදී proper විදිහට ගත්තා. ඒ කියන්නේ අපි table එක වැඩ කරනකොට අපිට ආයි ෆන්ක්ෂන් එක පහලට drag කර කර ඉන්න ඕනේ නැහැ. හරි. මම හිතනවා මේ ෆන්ක්ෂන් හතරයි මේ table trick එකත් එක්ක ඔයගොල්ලෝ මොන හරි දෙයක් ඉගෙන ගත්තා කියලා මෙතනින්. මොන හරි දෙයක් ඉගෙන ගත්තා කියලා හිතනවනම් මගේ YouTube channel එකත් එක්ක දිගටම ඉන්න. සුබ දවසක් ඔයාලා හැමෝටම.